ඔන්න අද ප්ලේ කරන්නේ ක්‍රාෆ්ට් මෑන් යාළුවනේ. මම මේ ක්‍රාෆ්ට් මෑන් එකේ මේක මේ ගේන්න නෙවෙයි යාළුවනේ හිටියේ. ඇත්තටම කිව්වොත් මම මේ ගේන්නේ මේ හදිස්සියෙන් මං ගෙනල්ලා ක්‍රාෆ්ට් මෑන් මෙහෙම ගේන්න බෑ, මං ගෙනල්ලත් නෑ. ඇත්තටම කිව්වොත් යාළුවනේ මං මයින්ක්‍රාෆ්ට් දැන් මේ ක්‍රාෆ්ට් නෑ මයින්ක්‍රාෆ්ට් කියලා තමයි අපි මේක හිතන්නේ. අපි දැන් මං දැන් එහෙම ක්‍රාෆ්ට් මෑන් මම මෙහෙම ප්ලේ කර කර හිටියා යාළුවනේ. ටිකක් වෙලා දැන් මේ ප්ලේ කර කර ඉඳිද්දි කොයි ඒ ගෙදර නෑනේ. ඒ ගෙදර නැද්ද අඩේ? ඒකත් නැද්ද කොහෙද මදි වැඩ? නෑ නෑ නෑ. ආ මේ තියෙන්නේ. යකෝ. ආ ඔව්. මේ මෙතන මං මේ ගෙදර නිදාගත්තා. එක රෑයි නිදාගත්ත එපා. මට රෑ හෙන්න ගත්තා නිකන් විලේජස්ලා නෑ උදේ ඌ උදේ උදේ විලේජස්ලා කෑ ගහනවා වගේ නිකන් අමුතු සද්දයක් ආවා. මං ඉතින් සොම්බිලා දෙනවා කියලා ෂොට් එක. එක පාරටම බලද්දි දැන් මං උදේ පාන්දර ක්‍රීපර්ලා හතර වටේ. ක්‍රීපර්ලා හතර වටෙන් ඉතින් මං මේ හරින් ගියා. මෙහෙම. මේ මෙතන පුපුරුවා මං මේ හදලා තියෙන්නේ දැන්. එකක් එහෙම ගහලා. ඉතින් මං ඇවිල්ලා මෙහෙම බලද්දි ඉතින් මං ක්‍රියේටිව් මෝඩ් දාගත්තා. මේ ඒ මෙච්චර මේ චංක් වගේ ලොකු වලක් හැදලා තියෙන්නේ. පේනවනේ වලවල්. මං දැක්කේ මේ ටික විතරයි, මේ තව තියෙනවා. ඉස්සේ ටිකක් ඔය යද්දි මේ කොයි කොයි අර පේන්නේ මේ ගෙදර භාගයයි තියෙන්නේ. ඈ මේ ගෙදර ඉතුරු භාගෙ නෑ. පේනවනේ. ඉතුරු භාගයයි තියෙන්නේ. ඔය වගේ උරා තිබ්බ මේ තියෙන තව චං චං ගැලවිලා නිකන්. අර බ්ලැක් ස්මිත් අතන වතුර ගලන්නෙත් නෑ මෙහෙම මේ. වතුර ටික පාරක් මේ මෙතන මේ නතර වෙලා තියෙන නිකන්. පේනවනේ. නිකන් නතර වෙලා තියෙන්නේ. මොකද්ද වෙලා තියෙන්නේ කියලා මට තේරුම් ගන්න බෑ නිකන්. නිකන් බලද්දි මේ පේනවනේ නිකන්. මොකද්ද වෙලා තියෙන්නේ? මේ තියෙන ඩර්ට් නිකන් මේ. මේ ඩර්ට් බ්ලොක් ද කොහෙද ඔය තියෙන්නේ? පේනවනේ වල් වෙච්ච ඩර්ට් බ්ලොක්. එහෙම තියෙන්න විදියකුත් නෑ ඉතින් එහෙම. තේරෙන්නේ නෑ මොකද්ද මේ වුනේ කියලා සීන් එකපාරටම. චං චං ගැලවිලා තිබ්බා. මං ඉස්සෙල්ලාම මේ බ්ලැක් ස්මිත් ඒ ගෙදරට අන්න අතන දෙන්නේ ලව් කරලා එකෙක් හදලත් එක්ක එහෙම මදිවට. අර ගොවියෝ දෙන්න. උන්ට එන්න මං මාර්ගෙත් හැදුවා. මේ පේන්නේ නැද්ද ඉතින් බ්ලැක් ස්මිත් ඒ ගෙදර යාළුවනේ. අමුතු දෙයක් යාළුවනේ. ඒක කැඩා වැටලා තියෙන්නේ යාළුවනේ. මං එහෙනම් වීඩියෝ මෙතනින් නතර කරන්න. පේන නම් අමුතු දෙයක් මේ වුණේ වර්ල්ඩ් එකට රෑ නිදාගෙන ඉවර වෙද්දි. පේනවනේ එහෙනම් යාළුවනේ වීඩියෝ ලයික් කරන්න කමෙන්ට් ෂෙයා කරන්න මං එකට පේන්නන්න මේ පේන්නේ. බලන්න යන්නේ අටටම යන් අපි. ඒකේ වොයිඩ් එකවත් තාම ජෙනරේට් වෙලා නෑ මේ. පේනවනේ නිකන් බංකර් බංකර් වගේ තියෙනවා හේ නිකන්. පේනවනේ. පේන වොයිඩ් එකවත් ජෙනරේට් වෙලා නෑ මේ වගේ. ඉතින් වැඩක් නෑ යාළුවනේ. නම් වීඩියෝ ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා. චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් මං ගිහින් එන්නම්..